ආයිබෝන් කියලා පිළිගන්නවා නුවරදින විසඳුම් YouTube නාලිකාවත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමදෙනාම. මේ වීඩියෝ එකෙන් මම කියා දෙන්නේ මේ තීරයේ දිස්සන විදිහට කොහොමද අපි බෝකොලයක් නිර්මාණය කරගන්නේ කියලා. මේක හරි සරල ක්‍රමයක්. ඉතින් මේ වගේ වීඩියෝ ඉදිරියට බලන්න අපේ YouTube නාලිකාව subscribe කරන්න අමතක කරන්න එපා. මේ වගේ බෝකොල වලින් නිර්මාණය කරපු මේ වගේ බෝකොල ඔයාලා සමහර විට දැකලා ඇති වෙළඳපොලේ වගේම අන්තර්ජාලයේ තෝනිතරම් විකුණන්න තියෙනවා. ඉතින් මේ විදිහට හදලා ඔයාලට පුළුවන් මේවා විකුණන්න. අපි බලමු කොහොමද මේක හදන්නේ කියලා. මුලින්ම බෝකොල ටිකක් ගන්න. මේවා වේලිච්ච නැති බෝකොල වෙන්නත් ඕනි. මේ බෝකොල ටික අරගෙන වතුර භාජනයකට දාගන්න. මෙහෙම මේ වතුර භාජනය දවස් 10ත් 15ක් අතර කාලයක් තියාගන්න. මේ වලට පේන්නේ දවස් 15ක් පල් කරගත්ත බෝකොල ටික. ඉතින් දවස් 15කට පස්සේ මේ බෝකොල ටික එකින් එක අරගෙන ඔයාලට පුළුවන් දත් බුරුසුවක් ආධාරයෙන් මෙන්න මේ විදිහට මේකේ තියෙන අපවිත්‍ර ටික ඉවත් කරලා දාන්න. එහෙම ඒ ටික අයින් කරාන් පස්සේ අපිට දැක බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ විදිහට. මේ කොළ පාට කරගන්න ඔයාලට ඕනි නම් ඔයාලට පුළුවන් පැබ්ලිට් පේන්ට් වගේ පාටක් පාවිච්චි කරලා මේ කොළ ටික පාට කරගන්න. මේ කොළ පාට කරගත්තාන් පස්සේ හරිම ලස්සනයි. ඔයාලගේ ගෙදර ලස්සන නිර්මාණයක් කළා සැරසිල්ලක් විදිහට තියන්න පුළුවන්. ඉතින් මේ කෙටි ක්‍රමේ ඔයාලත් පාවිච්චි කරලා බලන්න. අපි මේ වගේ සරල වීඩියෝ ඉස්සරහටත් ගේනවා. මේ වගේම තවත් සිත් ඇද ගන්නා සුළු වැඩකින් අපි ඉස්සරහා වීඩියෝ එකේදී හම්බෙමු. ඉතින් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙනකන් ඔයාලට සුබ දවසක්.